විකුණන්න යන ගමනක් වෙනුවට විසඳන්න යන ගමනක්. බයිමෝ ඩිජිටල් සවිය. ශ්‍රී ලංකාවේ තාක්ෂණික අවශ්‍යතා තියෙන පාසල් හඳුනාගෙන ඒවට ප්‍රායෝගික විසඳුම් ලබා දෙන්න ආරම්භ කළ වැඩසටහනක්. ඉතින් මේ ව්‍යාපෘතියේ ආරම්භක පාසල විදිහට පොල්ගහවෙල පිහිටි පිටිසර පාසලක් තෝරගන්න බයිමෝ අපි කටයුතු කළා. නමින් කු සපුමල් කුමාර කනිෂ්ඨ විද්‍යාලය වූ මෙහි ඉතා ක්‍රියාශීලී දක්ෂ දරුවන් ඉන්න බව අපිට දැනගන්නට ලැබුණා. පාසලේ විදුහල්පතිතුමිය ඇතුළු කාර්ය මණ්ඩලය හමු වූ අපට ඉක්මනින්ම සපුරාලිය යුතු අවශ්‍යතා දෙකක් හඳුනා ගන්න පුළුවන් වුණා. සිසු දරුවන්ගේ සහ පාසලේ පොදු දේපළ සොර සතුරන්ගෙන් ආරක්ෂා කර ගැනීමට ක්‍රමවේදයක්, පාසල් කාර්යාලයේ දෛනික වැඩ කටයුතු වලට අත්‍යවශ්‍ය අංග සම්පූර්ණ පරිගණකයක්. පැය 24ම දවස් 7ම පාසලේ ආරක්ෂාව තහවුරු කිරීමේ හැකියාව ඇති නවීන CCTV camera පද්ධතියක් ඉන්ස්ටෝල් කරන්න බයිමෝ අපි කටයුතු කළා. දැනට භාවිතයට ගත නොහැකි තත්ත්වයේ තිබූ පරිගණකයද අලුත් වැඩියා කර යාවත්කාලීන කර දීමට අපි අමතක කළේ නෑ. සති කිහිපයක මහන්සියෙන් පස්සේ අපි නැවතත් මේ පාසලට ආවේ අපේ මංගල ව්‍යාපෘතිය ඔවුන්ට භාර කිරීමේ අරමුණින්. ඩිජිටල් සවිය අපේ සත්කාරය අගයන්න ඔවුන් අමතක කර තිබුණේ නෑ. බලන්න තමන්ගේ පුංචි පාසල වෙනුවෙන් ඉදිරිපත් වන කුඩා සිසු දරුවන්ගේ උද්යෝගය. ඉතින් මේක තමයි බයිමෝ අපේ අලුත් කතාව ඩිජිටල් සවිය.